KTG ආයතනයෙන් කරන ලද තවත් සමාජ මෙහෙවරක් තමයි කොක්ගල ප්‍රදේශයේ තියෙන අපේ බස් නැවතුම් පොළක් පිළිසකර කිරීම. ඉතින් ඒ වෙනුවෙන් KTG ආයතනයේ ඉහළ කළමනාකාරීත්වය සහ ඒකට සම්බන්ධ වන අනිකුත් ඉහළ පෙළේ කළමනාකරුවන් එකතු වෙලා අද මේ දවසේ අපි සහභාගීත්වයෙන් යුතුව මේක විවෘත කිරීමකට ලක් කරන ලදුවා. ඉතින් ස්වාසක් දෙනා අවුවේ අව් රස්නේ පීඩා විඳිමින් ප්‍රවාහන පහසුකම් සපයනකොට අපි අසල්වැසියන් විදියට ATG එක මෙවැනි උදාර කටයුත්තක් සිදු කරනවා වගේම ගස් සිටුවීමේ නියම ව්‍යාපෘතියකුත් සංකේතවත් කරමින් අපි ආරම්භ කළා. ඉතින් සැමට සෙවණ ලබා දෙන උදාර මේ සත්කාරය සාදර අනුග්‍රහය ලබා දෙමින් අපිව මෙහෙයවන අපේ නියමුවා ඉතා ආදරෙන් මතක් කරන්න ඕනේ සාමාන්‍ය අධිකාරී පරසාද් මිහිරල් මැතිතුමා. ඒක අනුව මේ වගේ තවත් විශාල ප්‍රමාණයක සමාජ සත්කාරයන් ඔවුන් අපට කරලා තියෙනවා. ඉතින් මේ සියලු දෙනාම හෘදයාංගම සනිටුහන් කරමින් මෙවැනි නියම ව්‍යාපෘති තව තවත් ඉදිරියට සාර්ථකව කරගන්න වාසනාව, ශක්තිය, ධෛර්යය ලැබේවා කීම තමයි අපේ අරමුණ සහ අපේ සුබ ප්‍රාර්ථනය.